දෙදස් විසි දෙක දෙදස් විසිතුන මහකන්නේ වී වගාවට යුරයා මෙට්‍රිට්ටොන් එක්ලක්ෂ පනස්දා ටෝප හතලිස් පන්දා ටSP තිස්සයදා සීමා සහිත ලංකා පෝර සමාගමත් කොළඹ කොමර්ශල් පෝර සමාගමත් රාජ්‍ය පෝර සමාගන් දෙකට ආනයනය කිරීම සඳහා කැබිනට් අනුමැතිය ලබා දුන්නා. එනිසා මේ රටේ ගොවි ජනතාවට සහතිකයක් ලැබෙනවා ඒ කැබිනට් අනුමැතිය මගින් 2022 2023 යලකන්නේ සඳහා යූරියා මෙට්‍රික් ටොන් 150,000කුත් MOP 45,000කුත් TSP 36,000කුත් ආනයනය කරන්න අවශ්‍ය කැබිනට් අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ නිසා පෝර පිළිබඳ යලි විශ්වසනීයත්වයක් ගොඩනගා ගන්නට අදාළ වෙන කැබිනට් අනුමැතිය ඊයේ දිනේදී ලැබුණා.